හෙලෝ මිස්, මොකද්ද මිස් බලපු ප්‍රොඩක්ට් එක? මට තියෙන ඔයිලි ස්කින් එකක්. මෙයා නිතරම පිම්පල්ස් එනවා. මං බැලුවේ සෙරාවේ එකේ හයිඩ්‍රේටිං ක්ලෙන්සර් එක පාවිච්චි කරලා බලන්න. ඔව් මිස්, සෙරාවේ බ්‍රෑන්ඩ් එක කියලා කියන්නේ ගොඩක් හොඳ බ්‍රෑන්ඩ් එකක්. හැබැයි මිස් තෝරගෙන තියෙන වැරදි ප්‍රොඩක්ට් එකක්. මිස්ට තියෙන ඔයිලි ස්කින් එකක් නම් මිස් යූස් කරන්න ඕනේ සෙරාවේ බ්‍රෑන්ඩ් එකේ එන මෙන්න මේ ෆෝමින් ක්ලෙන්සර් එක. ඉතින් මෙන්න මේ වගේ ගැටලු රාශියක් ඔයාලටත් තියෙන්න පුළුවන්. ඔයාගේ ස්කින් ටයිප් එක මොකද්ද? ඔයාගේ ස්කින් එකට යූස් කරන ප්‍රොඩක්ට්ස් හොඳම ප්‍රොඩක්ට්ස්ද? ඒ වගේම ඔයාගේ ස්කින් එකට ගැලපෙන ප්‍රොඩක්ට්ස් කොහොමද තෝරගන්නේ? මෙන්න මේ කියන කාරණාවන් ගැන හරි අනුදැනුමක් ඇතුව කොලිෆයිඩ් කොස්මැටොලොජිස්ට් කෙනෙක් හරහා free skin and hair consultation එකක් ලබා ගන්න ඔයාට කරන්න තියෙන්නේ අපොයින්ට්මන්ට් එකක් දාන එක විතරයි. ඉතින් ඔයාගේ අපොයින්ට්මන්ට් එක දාලා දැම්ම වෙලාව වෙන් කරගන්න.